ඉතින් මම දැන් ටෙන්ෂන් එක ගලවලා හයි කරන විදිහ මුලින් ඉඳන් පෙන්නන්නම්. ඔන්න දැන් හයි කරලා තියෙන ටෙන්ෂන් එකේ කප් එක මම ගැලෙව්වා. ඊළඟට තියෙනවා ටෙන්ෂන් නට් එක. ටෙන්ෂන් නට් එක ගලවනවා ඊට පස්සේ ඔන්න ටෙන්ෂන් එකේ ස්ටඩ් එක. ඒක ගලවලා පැත්තකින් තියාගන්නවා මම ඔන්න පිළිවෙලට. ඒකේ ඔයගලන්ට බැලුවොත් දකින්න පුළුවන් එක තැනක උඩට කූරක් වගේ තියෙනවා. ඒක ඉතා වැදගත්. ඊළඟට ටෙන්ෂන් ස්ප්‍රින් එක. ටෙන්ෂන් ස්ප්‍රින් එකේ මහත පැත්ත ඇතුළු පැත්තට තමයි දාලා තියෙන්නේ ටෙන්ෂන් කප් එක. ඊළඟට ගලවලා ගත්තා. ඒකත් ඔන්න පිළිවෙලට තියාගත්තා. ඊළඟට තියෙනවා ප්‍රෙෂර් ප්ලේට් එකයි ටෙන්ෂන් ඩිස්ක් දෙකයි ටේක් අප් ස්ප්‍රින් එකත් එක්ක දැන් ස්ටඩ් එකෙන් ටෙන්ෂන් එකේ ෂාෆ්ට් එකෙන් එළියට ගලවලා අරගෙන තියෙන්නේ. ඔන්න ওই විදිහට තමයි ටෙන්ෂන් එකේ කෑලි ටික අනුපිළිවෙලින් තියාගත්තොත් තියන්න වෙන්නේ. දැන් අපි බලමු මේක හරියට හයි කරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ටෙන්ෂන් ප්ලේට් එක අතට අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස්ක් එකේ ඔය නැම්මක් තියෙනවානේ පොඩ්ඩක් උත්තලවනේ තියෙන්නේ. උත්තල පැත්ත උඩට තියා ගන්නවා. ඊට පස්සේ අනිත් ඩිස්ක් එක අරගෙන ඒ ටෙන්ෂන් ඩිස්ක් එක උඩින් තියෙනවා උත්තල පැත්ත යටට. ඊට පස්සේ අපිට පුළුවන් ඒක දකුණු අතින් අල්ලගෙන වම් අතින් ටේක් අප් ස්ප්‍රින් එකේ නැම්ම උඩ පැත්තට හිටින විදියට ඇතුළට රිංගව ගන්න. ඊට පස්සේ අපි මෙහෙම ටෙන්ෂන් එකේ තියෙන ෂාෆ්ට් එක ඇතුළට අමුණලා බඳේ තියෙනවා අර උඩ තියෙන ත්‍රෙඩ් ගාඩ් එකත් එක්ක බඳේ තියෙනවා සිදුරක්. අන්නේ සිදුර ඇතුළට දාගන්නවා ටෙන්ෂන් ප්ලේට් එක. ඒ වගේම තමයි පරණ මැෂින් වල මේ ඩිස්ක් දෙකට අමතරව මැද්දට එනවා මේ වගේ ෆ්ලැට් ඩිස්ක් එකක්. ඒක ෆ්ලැට්. ඒ ඩිස්ක් එක අපි දාන්න ඕනේ අර විදිහටමයි හයි කරන්නේ මැද්දට. තියලා තමයි අර උත්තල පැත්තෙන් වහන්නේ. උත්තල පැත්ත උඩට ෆ්ලැට් ඩිස්ක් එක ඊට පස්සේ අනිත් එකේ උත්තල පැත්ත යටට. ඔන්න මෙන්න මේ විදිහට. ඉතින් පරණ තුනක් තිබිච්ච එකක නම් මේ විදිහට තමයි තියාගන්නේ. ඊළඟට ටෙන්ෂන් ප්ලේට් එක. ඊළඟට ස්ප්‍රින් එක. ওই විදිහට තමයි ඔය කෑලි හතර හයි වෙන්න ඕනේ. හැරි හතර හෝ පහ මේ දෙක ඇතුළට දාලා බඳේ තියෙන සිදුර ඇතුළට අපි දාන්න ඕනේ. බඳේ සහ ওই ත්‍රෙඩ් ගාඩ් එකත් එක්කම තියෙන සිදුර අන්න ඒක ඇතුළට බස්සන්න ඕනේ. බස්සලා පරීක්ෂා කරලා බලන්න ඕනේ ටේක් අප් ස්ප්‍රින් එක හොඳට ටෙන්ෂන් වෙලාද කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් ඇඟිල්ලෙන් උඩට උස්සනකොට ඒක ස්ප්‍රින් වෙන්න මේ විදිහට ස්ප්‍රින් වෙන්න ඕනේ. මේක ගොඩක් වෙන්නත් හොඳ නෑ. එතකොට ප්‍රශ්න එනවා. අත් නැතුව තියෙන එකෙත් ගැටලු තියෙනවා. ඒක නිසා ලාවට ටෙන්ෂන් අතින් ඇඟිල්ලෙන් එල්ලනවා. තද නැතුව ටෙන්ෂන් විදිහට තියලා කප් එකේ දණ්ඩින මාක් කරලා තියෙන පැත්ත උඩට දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එකේ ලොකු පැත්ත ඇතුළු පැත්තට දාලා මෙන්න මේ ස්ටඩ් එකේ පේනවනේ මේ කෑල්ලක් තියෙන අන්න ඒ පැත්ත යට පැත්තට හිටින විදිහට ඇතුළට දාගන්නවා. ෂාෆ්ට් එකේ කට් එක මැද්දෙන් ඇතුළට දානවා. ඊට පස්සේ නට් එකේ හීනි පැත්ත එළියට හිටින විදිහට නට් එක සාමාන්‍යයෙන් අතේ ප්‍රමාණයට ටෙන්ෂන් ස්ප්‍රින් එක තද වෙන්න ප්‍රමාණයට තද කරලා ඉවර වෙලා මැෂින් එකේ පුට් එක උස්සලා නූල දාන හරි විදිහට නූල දාගෙන එන්න ඕනේ. නූල දානකොට අපි දාන්නේ පුට් එක උස්සලා. පුට් එක පාත් කරලා තියද්දි මොන මැෂින් එකේවත් නූල දාන්න එපා. ඊට පස්සේ උඩ ත්‍රෙඩ් ගාඩ් එකකින් දැම්මා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් ටෙන්ෂන් ඩිස් අතරින් ගත්තා. ඊළඟට එතනින් වමුණලා ටේක් අප් ලිවර් එක ගාගෙන උඩට අරගෙන ත්‍රෙඩ් ගාඩ් එක දාගත්තා. අතරින් දාපු ගමන් ටේක් අප් එකට වැටෙනවා. උඩ ත්‍රෙඩ් ගාඩ් එක විතරයි දාන්න තියෙන්නේ. වැටිලා තියෙන්නේ දැන් මේ. ඊට පස්සේ ටේක් අප් ලිවර් එකකින් දාගත්තා. ඊට පස්සේ මැෂින් එකේ පුට් එක දානවා පාතට. පුට් එක පාතට දාලා අතින් ඇදලා බලනවා කැඩෙන ගානට තදට තියෙනවා කියලා. කැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. ඒකාකාරීව ගලාගෙන ඉන්නත් ඕනේ. අතින් හොඳට ඇදලා බලනකොට ඇදිලා ඉන්න ඕනේ. ඒ වගේම තදට තියෙන්නත් ඕනේ. ඒක බලන්නේ පුට් එක පල්ලෙහාට දාලා. තද මදි නම් අපිට මෙතනින් තද වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අඩු කරගන්න එක කරන්න පුළුවන්. එහෙම කරලා ඉවර වෙලා තමයි අපි මැෂින් එකට නූල දාලා මහන්න පටන් ගන්න. ඊට පස්සේ අපිට ටෙන්ෂන් එක හයි කරනකොට ඒ විදිහට ටෙන්ෂන් එක තියෙනවද කියලා බලලා කප් එක ගහ ගන්න පුළුවන්. 5 සහ 6 උඩ පැත්තට හිටින විදිහට. හැබැයි මේ නම්බර මේ වෙලාවේ කිව්වට නම්බර මතක තියාගන්න එපා. මොකද මහනකොට නම්බර වැදගත් වෙන්නේ නැහැ. අතින් ඇදලා බලන එක තමයි සාර්ථක.
ඉලක්කම් මතක තියාගන්න එපා. මොන වෙලාවකවත් කිසිම එකේදී මේක මෙතන 4 තියෙන්න ඕනේ, මේක 5 තියෙන්න ඕනේ. එහෙම මතක තියාගන්නේ නෑ අපි. අතින් ඇදලා බලනවා නූලේ ටෙන්ෂන් එක කොහොමද කියලා. නූල් වල පරතරේ වුණත් ඒ වගේ අපි මහලා බලනවා. බලලා අපිට මදි නම් වැඩි කර ගන්නවා මිසක් ඉලක්කම මතක තියාගන්න එපා. ඒක වැරදි ක්‍රමයක් සහ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. සිංගල් සික්සැක් මැෂින් එකේ ටෙන්ෂන් එක. ඒ කියන්නේ නූල් තද කරන කොටස නිතරම ගැලවෙනව නේද? එහෙම නැත්නම් හෙල්ලෙනවා. නැත්නම් ගැලවිලා අතටම එනවා. ඉතින් මේක කාගේවත් උදව් නැතුව ඔයගලන්ට ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ කරන්න ඕනේ මැෂින් එකේ වම් පැත්තේ කවරේ ගලවලා අයින් කරාම මෙන්න මෙතන තියෙන මේ සිදුර ටෙන්ෂන් එක හයි වෙලා තියෙන සිදුර කවරේ ගලවපුවාම හොඳට පේනවා. මේ සිදුර ඇතුලේ තියෙන ඇනේ ටෙන්ෂන් එක ඇතුලට තල්ලු කරලා තද කරන එක තමයි කරන්න ඕනේ. එතකොට ටෙන්ෂන් එක ගැලවෙන එක සහ ටෙන්ෂන් එක හෙල්ලෙන එක නවත්ත ගන්න පුළුවන්. මම අද කියලා දෙන්න යන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ ත්‍රේඩ් ටෙන්ෂන් එක කොහොමද හයි කරන්නේ කියලා. සමහරක් අය නිතර තියෙන ප්‍රශ්නයක් තමයි ත්‍රේඩ් ටෙන්ෂන් එක ගැලවිලා යනවා. ඒක ගැලවිලා යනවා කොච්චර හයි කරත් ගැලවෙනවා. සමහරක් අය උකට සුපර් ග්ලූ දානවා, එක එක ගම් වර්ග දාලා හයි කරනවා, ඒත් එක්ක ගැලවිලා එළියට එනවා කියලා කියනවා. ඉතින් ඒකට එක හේතුවක් තමයි ඒකටම ගැලපෙන හොඳ ස්ක්‍රූ පුනියනකින් තද කරන්නේ නැති එක හෝ ඒක තද කරන්න පුළුවන් කොතනින්ද ඇනේ මොකක්ද කියලා අඳුරගන්න බැරි එක. දැන් මම මේ පෙන්වන්න යන්නේ ටෙන්ෂන් එක හයි කරන විදිය. ටෙන්ෂන් එක මේ විදිහට ඇතුළට වැටෙන්නේ. නමුත් හැම ගොඩක් අය තියෙනවා ගැලවිලා එනවා. ඉතින් ඒකට හේතුව තමයි මේ ටෙන්ෂන් එක තද කරන ටෙන්ෂන් එකේ ෂාෆ්ට් එක තියෙනවානේ. ටෙන්ෂන් ස්ටඩ් එක ඒක බඳට හයි වෙන ඇනය හරියට තද වෙන්නේ නැති වුණාම තමයි ඒක වෙන්නේ. ඒකට එක හේතුවක් වැරදි ස්ක්‍රූ පුනියනක් පාවිච්චි කරන එක. හෝ සමහරකට ඇනේ ගැටලුවක් හෝ ස්ටඩ් එක තද වෙන්නේ නැතුව හරි මොන හරි දෙයක්. හරියටම හරියන ස්ක්‍රූ පුනියකින් තද කරොත් ඔය දේ වෙන්නේ නැහැ. මේක හරියට හයි කරනවා නම් ටෙන්ෂන් එක කම්ප්ලීට් කප් ටික ගහලා තියෙනකොට හයි කරාට හරියටම හයි කරගන්න බෑ. දැන් අපි ගැලවිලා තිනවා නම් අපි ඉස්සෙල්ලාම කරනවා ටෙන්ෂන් එකේ කප් ටික ගලවලා ස්ක්‍රීන් එක ගලවලා ටෙන්ෂන් එකේ කූර විතරක් එළියට ගන්න එක. මම දැන් කූර ගන්න යන්නේ ඔන්න නට් එක ගලවලා ස්ක්‍රීන් එක කට් වොෂර් එකයි ස්ක්‍රීන් එකයි ටෙන්ෂන් කප් එතකොට ටෙන්ෂන් ඩිස් ප්ලැට් ඩිස් එක ප්‍රෙෂර් ප්ලේට් එක ඔක්කොම ගලවලා පැත්තකින් තියෙනවා. තියලා කූර විතරක් කරනවා. කූර හරි විදිහට කූරේ තියෙන කට් එක පොළොවට සමාන්තරව හිටින විදිහට. ඒ කියන්නේ කූරේ මැද්දෙන් පළලා තියෙන එක හරස් අතර නෙමෙයි පැට් පැත්තට පොළොවට සමාන්තරව. තිරස් අතර නෙමෙයි හරස් අතර තියලා හිටින විදිහට ෂාෆ්ට් එක මැෂින් එකේ ටෙන්ෂන් එක හයි වෙන ගෲව් එක ඇතුළට රිංගවන්න ඕනේ. මේ තියෙන්නේ මෙන්න මෙතන බඳේ තියෙන ඇනෙන් තමයි තද කරන්න ඕනේ. ඉස්සෙල්ලාම ස්ටාර්ට් එකේ මේ තියෙන මේ කට් එක මේ පැත්තට හිටින විදිහට ඇතුළට හරියට බස්සා ගන්නවා. බස්සගෙන ඒක හැරෙන්නේ නැති වෙන්න අල්ලගෙන මෙන්න මෙතන තියෙන මේ ගෲව් එක ඇතුලේ තියෙන ඇනේ හොඳට තද කරන්න ඕනේ. එතකොට ටෙන්ෂන් එක ගැලවෙන්නේ නැහැ ආයේ. ඊට පස්සේ අපි මැෂින් එකේ සමහරක් විට ටෙන්ෂන් ඩිස් දෙකක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලැට් ඩිස්ක් එකත් එක තුනක් තියෙන්න පුළුවන්. ඒ තුන එකට තියලා ප්‍රෙෂර් ප්ලේට් එක තියලා ටේක් අප් ස්ප්‍රින් එක අතරට ඒ තුනම රිංගවලා ඉස්ලාම ස්ටඩ් එක ඇතුළට දානවා. දැම්මාම අර ප්‍රෙෂර් ප්ලේට් එකේ උඩ තියෙන කූර වගේ එක යන්න ඕනේ මැෂින් එකේ බඳේ තියෙන සිදුරට. ඒ වගේම අපි ස්ප්‍රින් එක ඇඟිල්ලෙන් උඩට උස්සලා අතහැරපුවාම ආපු පල්ලෙහාට යන විදිහට ටෙන්ෂන් හිටින විදිහට දාගන්න ඕනේ. මේ කෑලි හතරම එකට තියලායි දාගන්නේ. හතර හෝ තුන. ටෙන්ෂන් ඩිස් තුනක් තියෙනවා නම් පැඩ් ඩිස්ක් එක මැද්දට තියලා එතකොට කෑලි හතරක් වෙනවා. නැත්තම් ටෙන්ෂන් ඩිස් දෙකයි ප්‍රෙෂර් ප්ලේට් එකයි ටේක් අප් ස්ප්‍රින් එකයි. ඒ දෙක දාලා ස්ප්‍රින් එක ටෙන්ෂන් වෙනවද කියලා චෙක් කරලා ඊට පස්සේ ටෙන්ෂන් කප් එකේ ප්ලස් මයිනස් කප් එකේ ප්ලස් මයිනස් උඩට හිටින විදිහට ප්ලස් මයිනස් මාර්කේ උඩට ඉදින් දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එක දාලා ටෙන්ෂන් ස්ටඩ් එකේ කට් වොෂර් එකේ තියෙන පොඩි කූර වගේ පැත්ත යටට හිටින විදිහට පොඩි කෑල්ලක් තියෙන එකේ දාලා නට් එක දාලා තද කරනවා. කප් එක හයි කරන්නේ නැහැ. කප් එක හයි කරන්නේ මැෂින් එක ඔක්කොම බැට් ටික ඉවරලා මහලා චෙක් කරලා සාම්පල් එකකුත් මැහුවට පස්සේ තමයි කප් එක ගන්න. ඉස්සෙල්ලාම ටෙන්ෂන් එක හයි කරනකොට බලන්න ටෙන්ෂන් එක ඇතුලේ කම්බි කුරක් වගේ තියෙනවා. මේ තියෙන එක මේක ඕනේ ටෙන්ෂන් එකේ ටෙන්ෂන් රිලීස් වෙන්නේ. ඒක තියනවාද බලන්න ඇතුලේ. ඒක හරියට ඇතුලට දාලා ඊට පස්සේ අතර ගන්න ඉස්සෙල්ලාම මේ ප්‍රෙෂර් ප්ලේට් එක. ඊට පස්සේ වක්‍රාකාරව තියෙන ටෙන්ෂන් ඩිස් එක. ඊට පස්සේ ෆ්ලැට් ඩිස් එක. ඊට පස්සේ ආයෙත් වක්‍රාකාර ඩිස් එක. ඊට පස්සේ මේ තුන මෙහෙම අතින් අල්ලගෙන ටේක් අප් ස්ප්‍රින් එකේ ඇතුළට මෙහෙම දාගන්න. දාගෙන ඒ ඔක්කොම ටික එකපාර ටෙන්ෂන් එකේ ස්ටඩ් එක ඇතුළට රිංගවනවා. රිංගවනකොට ස්ප්‍රින් එක සාමාන්‍ය මෙන්න මේ හරියට විතර වගේ හිටින විදිහට දාන්න. මේ ටෙන්ෂන් ප්ලේට් එකේ
කූර මේ සිදුර ඇතුළට දාලා මේක ස්ප්‍රින් එක උස්සලා මෙතනින් මේ ගැට්ටි. ඊට පස්සේ හොඳට බලන්න ටෙන්ෂන් රිලීසින් කප් එකේ මේ මැද්දේ තියෙන මේ කොටස හරහට තියෙන කොටස තියෙන්න ඕනේ. ඒක නැත්නම් අපි මහ වෙලාවට පුට් එක උස්සපුවාම ටෙන්ෂන් රිලීස් වෙන්නේ නැහැ. මේක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊළඟට ප්ලස් මයිනස් මාක් කරලා තියෙන විදිහට උඩ පැත්තට දානවා. ඊට පස්සේ ටෙන්ෂන් ස්ප්‍රින් එක ඊට පස්සේ මේ කට් වොෂර් එකේ මේ කට් එක යටපැත්තට හිටින විදිහට ඇතුළට දානවා. ඊට පස්සේ නට් එක දාලා ටිකක් අපි තද කරගන්නවා. තද කරගෙන පුට් එක උස්සලා නූල මෙතනින් දාලා මෙතෙන්ට දාලා අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස් දෙක අතරින් යන විදිහට මෙහෙම දාලා ටේක් අප් ස්ප්‍රින් එකෙන් උතුරට යන විදිහට දානවා. ඒතර ක්ලික් කියලා සද්දයක් එනවා. ඊට පස්සේ මෙතනින් දාලා ටේක් අප් ලිවර් එකට දාගන්නවා. දාගෙන පුට් එක පල්ලෙහාට දාලා ඇදලා බලනවා. අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල තියනවද කියලා. තද මදි නම් ප්ලස් පැත්තට කරකවලා තව ටිකක් තද කරගන්නවා. සාමාන්‍යයෙන් අතින් අදිනකොට ඒකාකාරී වෙන්නත් ඕනේ. නූල කැඩෙන නොකැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. නූල බුරුලට තියෙන්න බෑ. ඒක බලන්නේ පුට් එක උස්සලා මෙතන නිකන් නූල දාලා ඊට පස්සේ පුට් එක පල්ලෙහාට දාලායි අපි ඒක චෙක් කරලා බලන්නේ. ඊට පස්සේ මෙතනින් දානවා ඉන්දි කඩුවට දානවා. ඉන්දි කඩුවට දාලා හරි. දැන් තව දෙයක් තියෙනවා. බොබින් එක දානකොට නූල ඔතලා තියෙන පැත්තට දාන්න එපා. ඒ කියන්නේ බොබින් එක අතින් අල්ලපුවම නූල උඩට එන පැත්තට දාන්න එපා. බොබින් එක වම් අතින් අල්ලලා දකුණු අතින් අල්ලපුවාම නූල යටපැත්තෙන් එන විදිහට බොබින් එකේ යටපැත්තෙන් නූල එන විදිහටයි දාන්න. ඊට පස්සේ ෂටල් එකේ ඉස්සරහා තියෙන පොඩි කට් එක ඇතුලෙන් නූල දාලා ඉස්සරහා කට්ටෙන් එළියට අරගෙන ටිකක් දිගට තියලා කොහොම තියලා වහනවා. වහලා අතින් කරකවලා උඩට ගන්නවා. අරගෙන නූල් දෙකම පිටිපස්සට දානවා. දාලා රෙද්දක් අරගෙන මහලා බලනවා මැහෙනවද කියලා. නූල් එන විදිහ බලනවා. මෙහෙම මහලා චුට්ටක් මහලි කරලා බලනවා යටපැත්ත බුරුල්ද කියලා. යටපැත්ත බුරුල්ද කියලා බලනවා. යටපැත්ත බුරුල් නම් අපිට තව මෙතනින් තද කරන්න පුළුවන්. තද වැඩි නම් බුරුල් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර විදිහට ඇදලා බලපුවාම එහෙම වෙනසක් හිටින්නේ නැහැ. ඊට පස්සේ අපි හරියට නූල සෙට් කරගෙන තදද බුරුල්ද බලලා නියම ගන්නට සෙට් කරගෙන ඉවර වෙලා මේ ප්ලාස්ටික් කප් එකේ තියෙනවා මෙතන පොඩි කට් එකක්. ඒ කට් එක උඩ පැත්තට හිටින විදිහට මේකට දාගන්නවා. කොයි වෙලාවෙවත් දැන් මෙතන ටෙන්ෂන් හොඳට තියෙනවා. කොයි වෙලාවත් නම්බර්ස් මතක තියාගන්න එපා. හැම වෙලෙම පුට් එක උස්සලා මෙතන ගන්න නූල දාලා පුට් එක පල්ලෙහාට දාලා අතින් ඇදලා බලන්න නූල තදට තියනවද කියලා. අන්නේ ගාන තමයි තියෙන්න ඕන හරි කාන. ෂටල් එකේ නූලත් අපි මෙහෙම ඇදලා බලනකොට අර තරම් තදට නෙමෙයි ඒකාකාරී වෙන විදිහට යම් ප්‍රමාණයකට තදට තියෙන්න ඕන. ওই විදිහට දානවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැහැ. ওই විදිහට ටෙන්ෂන් එක තියෙනවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැතුව කිසිම ගැටලුවක් නැතුව මහ ගන්න පුළුවන්. Singer zigzag tension post. I'm going to show you how to take it off and put it on properly. First of all, the tension number cup was removed. Next, remove the tension nut. Next, remove the tension groove washer. Next, remove the tension spring. Next, remove the tension plus minus cup. The Tesian pressure cup. Next is the pressure plate, tension dish and thread take up spring.
This is how the tension assembly works if you keep the parts in order. You will have to keep them now. Let's see how to properly raise the tension post. First, take the pressure plate above it is the tension dish. Place the tension dish with the convex side up. Next is the other tension dish, convex side down. Then hold these three parts with your right hand. The thread takes up the spring and creeps in. Be especially mindful here. Set the tilt of the take-up spring so that the hand is on top. Next, with the left hand, the pin on the pressure plate should be inserted into the tension shaft as it falls into the hole in the machine body. Some machines have a flat dish inside addition to the two tension dishes. Then what you need to do is to keep the flat dish in the middle of the two tension dishes. Whether there are two dishes or three dishes, PIX system does not change. In the same way, all the parts are put together and inserted into the center stud. The pressure plate pin goes between the hole in the bottom of the machine and the hole in the thread guard. After installation, push up with your finger and check if the thread take-up spring is working properly. Next, the tension cup is inserted as the plus-minus mark is on the upper side. Next is the tension spring fat side in. Next is the tension groove washer. The slot in the washer is facing down and forward. Next, tighten the tension nut with the thin side of the nut facing forward. Lift the putt lifter, thread the machine correctly. Next, put the pressure put down. Pull the string near the take-up lever. When you pull the string by hand, tight. The string should be stretched evenly as if it is tight. The string should be tight enough not to break. Tighten the tension nut if too tight. Loosen the tension nut. Next, raise the tension number. Cup number 5 is upside down. Memorizing the tension numbers while sewing it is not a right method. When the putt is lifted, the string is put and the string is pulled near the take-up lever. It is exactly right if the thread flows tightly and uniformly to the extent that it does not break. If you see that the thread is loose from the bottom side after sewing the fabric, the needle thread is definitely loose from the tension. In some other cases, the thread tension post of the Singer zigzag machine moves or the thread tension unit itself falls off. Today I will teach you how to solve this problem your own without the help of a technician, otherwise known as the cover on the left side of the machine. Then you can see the nail holding the center stud of the tensioner. Push the thread tension in and finger tighten the tension fixing nail. By doing that you can stop the thread tension from moving and coming loose. Thanks for watching the video. I hope you find my video useful. At some point I will start another video that is important to you and come back soon. Subscribe my channel and click the bell icon too. Have a nice day.